කට්ටිය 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 කට්ටිය. එලකිරි. ඔන්න මචං මාස්ටර් 100k කියලා මචං ගැම්මට වැටුණා. හරිද? එලකිරි. අපි කීයක්ද මචං දාලා දෙන්න ඕනේ? කමෙන්ට් එකක් දාන්න. ඔන්න මචං අපේ ඉතින් බොක්කක් නේ බං. මට මේ හරිද? මට මචං මට ඩයමන්ඩ් තියෙනවනේ බං ඇති වෙන්න. ඔන්න එකක් දැම්මා. හරිද? ඔන්න මචං ඔන්න දෙකක් දැම්මා. හරිද? ඉවෙන්ට් එක කවර් කරගන්න සපෝට් එකක් දෙමු මචං. හරි සුද්ද. ඔන්න මචං දෙකක් දැම්මා. ඔන්න තුනක් දැම්මා. කීයක් ඇද්ද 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 ඇද්ද? කමෙන්ට් එකක් දාපන්. ඇද්ද? කමෙන්ට් එකක් දාපන්. තුනක් දැම්මා ඇද්ද? කට්ටිය මොකද කියන්නේ? තව එකක් දාමුද? කට්ටිය කමෙන්ට් එකක් දාන්න. කට්ටිය කමෙන්ට් එකක් දාන්න. ගයිස් අපි බලමු රියැක්ෂන් එක. අපි බලමු රියැක්ෂන් එක ගයිස්. AGM 1000ක් ආවනේ බං. චිරාවට මේ කවුද බං මට මන්ත්ලියක් දාපු එක? ලස්සනයි. ඒ තව මන්ත්ලියක් බං. ඊ යසයි. ඒ තව මන්ත්ලියක් බං. කවුද බං චැට් එකේ ඉන්නේ? තව එකක් දාමු. ඔයි. ET එකේ කාගේ හරි වැඩක් තමයි. ඒ උඹට ඕ මේ ඉන්වයිට් දෙනවා සඳු මේ සඳු දැම්මෙලු. අම්මට මගේ මල්ලි. අම්මට උඩ මේ සඳු ඔය දානවා කියා මම ලයිව්. අඩෝ ඔව්, මේ සඳු ඔය පොඩ්ඩක් හිටපන් මේ සඳුවගේ ලොබියට ගිහිල්ලා එන්නම් මම දැන් ඈ. ආ මේ ඔය ඉතින් මට රික්වෙස්ට් දානවද කොහෙද? ඉතින් ගයිස්. ගණන් ගණන්. යසයි. අඩේ මල්ලි මල්ලි මල්ලි. ඕයි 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 මොකෝ මොකෝ සීන් එක? මේ ඔව් අන්නකෝ ඔව් මේ ගරීන එකෙන් එකපාරටම ජෙම්බේ වන්න ගත්තනේ ෆයර් වෙලා මල්ලි. අඩෝ සිරාවට ඒ අපිට එව්වේ නෑ නේ බං. අසාධාරණයි ඈ. ඔය මොකද ඔය අඩු ඔය මොකද මේ අඩු මොලයක් හිට් එක දාලා? මොකද්ද අඩු කුලේ? අඩු මොලයක් හිට් එක. අරු බං ඒ රාතල් වගේ. ඌ නිකන් සචිනා වගේ පේන්නේ. අදු මල්ලි. ඔය. ඔයා සයිට් එක හැදුවලු කියලා මේ කට්ටිය මේ සයිට් එක හදලා තියෙන්නේ Binance case එක මේ අවුල් ඒ වුණාට මේ තව ඔප්ෂන් ගොඩක් දාලා හදලා තියෙන්නේ මේ අර වැඩේ මං ඔයාලට කතා කරන්නම් ඈ. මේ ඒක දැන් ඔය අර වගේම තප්පරෙන් දෙකෙන් වදිනවද කියන අනිත් පැත්ත? ඉතින් ආ ඉතින් ඔයාට මම දැන් එකක් දාන්නම් දැන් කියන්නකෝ ඔයා කොච්චර වෙලා යනවද කියලා. එපා එපා ආයේ එපා ඇති අම්මෝ. නෑ ඔයාට ඔන්න එකක් දැම්ම ඔයා කියන්න කොච්චර වෙලා යනවද කියලා. ඔන්න සල්ලි කැපිච්ච ගමන් මං කියන්නම් ඈ. ආ. ඔන්න පේ බටන් එක ඔබලා තියෙන්නේ හරිද? ඔබලා කැරකෙන ගමන් ඔන්න වැටුණා. සල්ලි කැපුණා. හැලෝ 1 2 3 4 ඔව් තප්පර 10ක් ගියේ නෑ. ඒ එච්චර වෙලා යන්නේ තියන්නේ නෑ. එහෙනම් ජල්ට ඕනේ නැත් තියෙනවා. එහෙනම් සල්ලි කැපෙන්න ඔහොම ඉන්න. තප්පර දෙකක්වත් යන්නේ නෑ. ඔන්න ඔන්න බලන්න. ඔහොම ඉන්න මං මගේ එකටම දාලා පෙන්නන්න. විතර ගන්නවා බොයිස් පරක්කු වෙනවා ගියේ බොයිස්. ඔය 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 ඒ ආවේ නෑ මල්ලි හෙනගෙම පරක්කුවේ මල්ලි. ඒවා අසාධාරණ වැඩ ඈ. මේ අරිගතු අඩේ රැන්ක් හරි, එළි ගිරි, එළි ගිරි. වෙලා කියලා ලයිව් එකේ කොල්ලෙක්වත් දැම්මේ කියලා සර්ප්‍රයිස් වෙන්න ගියේ. බලද්දි වෙන්න කමෙන්ට් දාන්න. ආ, මේ බොරු කියන්න එපා. ඔයා බොරුව කරේ ඈ. මම කියපු ගමන් වැටුණානේ. මං කියපු ගමන් වැටුණානේ. නෑ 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 දැන් දාලා තියෙන්නේ. නෑ නෑ ඔයාට ආ ඔය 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 දැම්මද මල්ලි මං දන්නෙත් නෑ. මොකෝ අම්මේ අම්මා මොකෝ වෙන්නේ? මේ? ඔව් මොකද අත්තයි? TDM TDM TDM. මේ දැන් සුපිරි ඈ මාස්ටර් අයියා දැන් හදලා තියෙන්නේ බැංක් ඇප් වලින් QR scan කරලා දාන්න පුළුවන්. බැංක් කාඩ් වලින් පුළුවන්, පිටරට ඉඳන් පුළුවන්, ඊසි කෑෂ් පුළුවන්. අම්මට සිරි වෙන වැඩ ගොඩක් දැන් තියෙන්නේ. මට විස්තරේ දාන්න වෙලාවක් කතා කරමු. මං දාන්න මං දාන්න. ඔයා හෙට ෆ්‍රීද? මේ මම හෙට නෑනේ. මේ නෑ මේ සතිය වැඩ මල්ලි. ආයේ අඟහරුවාද රෑට ඉන්නවා ඉතින්. ඔයා ඉන්න වෙලාවට මට කියන්න. කතා කරමු. ආ ආ අපි ඒක ඔයා මොකද ප්ලේ කරනවද මොනවද කරන්නේ? නෑ නෑ ඔයාලා ඉන්න මැච් එක අපිත් එනවා බලන්න. එන්න එන්න. එක මැච් එකට වැටෙමු. එන්න එන්න. මේ දැන් මං මේ ඉන්නේ රැන්ඩම්. එල එල මං අර ලිස්ට් එකට අරගෙන දැන් ගහන්නේ. කට්ටියව. අම්මට එහෙමද? ආ ඊයේ මැච් මේකින් පේන්න එපැයි. ඔව්. නෑ කට්ටිය කියනවා මෙහෙමයි ඇඩ් කරගන්න මැච් දාන්න බෑලු. ඉතින් මං ඇඩ් කරගත්ත මේ ඔයාලා පවුනේ. ඉන්න මැච් වලට වැටෙන්න නම් මල්ලි මේ අපි අර මැප් ඩිලීට් කරන්න ඕනේද? ඔව්. මැප් ඩිලීට් කරන්න කොහොමද? අපේ බර්මියුඩා තියෙන්නේ. බර්මියුඩා විතරයි අපේ තියෙන්නේ. ඔක්කොම ඩිලීට් කරන්න ඕනේ නේ මැච් එක. නෑ එකක් ඩිලීට් කරන්න. ආ නෑ ඔක්කොම ඩිලීට් කරන්න ඕනේ. එක්කෙනෙක් ඩිලීට් කරා නම් ඇති. ගෲප් එකේ ඉන්න. කෙනෙක් ඩිලීට් කරා. එළ එළ ඔයාලා දැන් BR ගහනවනේ. ඔව් දැන් දාන්න නෑ නේ. හරි එහෙනම් හම්බෙමු. එළ එළ එළ. ඒගොල්ලන්ට ස්තුති කරන්න. හරි හරි හරි. එළ එළ ආදරේ. හරි ආදරේ. ජය වේවා. ජය වේවා. කට්ටිය ලයිව් එක ලයික් එකක් දාමු ගයිස්. මේ අපිට එකෙක් නෑනේ ඔය ගන්න. ටෝක් දුන්නට මම කියලා සන්දුව ගත්තාම ඉසුරුගේ මූණ මචං ටොප් අප් කරගන්න සෙට් එක මචං ගැම්මට සෙට් වෙන්න හරිද? මෙන්න මචං හරිද? මෙන්න මේ ඔෆර් එක මෙන්න මේ ඔෆර් එක ඉතින් ආයේ මචං ආයේ උඹලට කොහෙන්වත් හම්බෙන්නේ නෑ හරිද? වීක්ලි එක 410ට මන්ත්ලි එක 2050ට දැන් අවුරුදු දෙකකට විතර කලින් තිබිච්ච ගාන මේ හරිද? ඩයමන්ඩ් එක රුපියල් 2යි හරිද? ඩයමන්ඩ් ලක්ෂයකට රුපියල් ලක්ෂ 2යි යන්නේ මචං හරිද? මෙන්න මේ ස්පෙෂල් ඔෆර් කියන මේකට ගිහිල්ලා මෙන්න මේ මෙතන තියෙනවා මේ. මෙතෙන් ස්පෙෂල් ඔෆර් එකට ගිහිල්ලා මචං ඔයාලට පුළුවන් මේ අදාළ කෙනාගේ ID එක මෙතන ගිහාම චෙක් කරා. අදාළ එක සිලෙක්ට් කරා. මෙතන pay now button එක මෙතන ක්ලික් කරාට පස්සේ මෙහෙම ඕපන් වෙනවා හරිද? මෙහෙම ඕපන් වුණාම ලංකා QR නම් ලංකා QR, pay by account, iPay iPay තියෙන කට්ටිය iPay කරන් ලංකා QR තමයි ලේසිම හරිද? මේකෙන් මචං ඔයාලට කරන්න පුළුවන් මම බැංක් ටික කියන්නම්. මෙන්න මේ බැංක් ටික පුළුවන් ගයිස් හරිද? මෙන්න මේ බැංක් ටික ඉන්නකෝ ඔයාලට පෙන්නන්න. මෙන්න බැංක් ටික පුළුවන් හරිද? People's Pay, BOC Smart Pay, NDB Neos, Nations Direct, NSB Pay, Combank Q Plus, Hela Pay, iPay මේ සෙට් එකෙන්ම මේක ස්කෑන් කරන්න පුළුවන් හරිද? නෝ ඈ ඔයි ඒ මොකද්ද උනේ? ඒ මොකද්ද? ඒ යකෝ මේ ඔහොම ඉඳහම බලන්න මේ QR එක ස්කෑන් වුණාද බං? මොකද්ද බං උනේ? ඔය මට වීක්ලි එකක් වැටුණානේ ඔය. වීක් ලයිට් එකක්ද කොහෙද? That's a wrong method. කවුරු හරි මගෙන් ආතල් ගන්න යනවද? Hello? Payment method. හරි එලකිරි බොයිස් මේ ගයිස් මචං බලාගෙන ඉන්න සෙට් එකම ලයිව් එක ලයික් එකක් දාමු. අමාරු හරි. Thanks. Sure. I need equipment. අම්මට ෆකින් බා. ඒ කිල් එක ඒ උඩට බං ඇවිල්ලා තියෙන්නේ උඩට ඇවිල්ලා තියෙන්නේ. මං ලං කොයිනුත් තියෙනවා. මැරෙනවා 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 මැරෙනවා. ඒ 600 නෙමෙයි දැල්ලුවේ. නෑ ඔය කොයින් නෑ එච්චර. ඔය උඩ එකෙක් ඉන්නවා වහලේ උඩ එකෙක් ඉන්නවා ගහලා දාපන් පොඩ්ඩක්. අඩේ කෝච්චි එක නගින්න තිබ්බා බං. වහලේ උඩ එක බැස්සා. අම්මට මේ පල්ලැහැ බර ඉන්න ඕයි. සපෝට් එකක් ඕනේ. ඉතුරු අර. එහෙම. උක්කා දාලා මේ මොකද්ද බං මේ වුනේ හීනකින්වත් නොහිතපු දෙයක් නේ බං මට වුනේ. ඒ ඔව් උඹ ගම. අඩේ මේ මට බලු වැඩක් බං මට වුනේ. අර හුත් ලැබුණානේ බං වැරදිලා. චී. ඔහොම ඉඳපන් අපි එනකන් සුද්දා. මාව පොඩ්ඩක් දාපන් එකෙක් ඈ. ඒ ආයෙ ළඟමක් බං. සැන්ටා චැට් එක ඇඩ් කරගන්නලු. කෝ බං සැන්ටා? සැන්ටෝ ඔය ඉන්නවද? ඔය කොහෙ කෙට්ටද බං ගැහුවේ? ඒ දාලා ඉඳපන් ඈ අරුන් එන්න කලින් දාපන් සටස් ගාලා. නයිස් නයිස් නයිස්. ඔතන උඩ එක. ආවේ ලොල්ලෝ ටික ආවේ. නයිස් බං. ඔය ඉහන්ටක් දාලා ගහපන් අනිත් එකාට. ඉක්මන් කරපන් ඈ දෙන්නෙක්ට ගහ ඔය ඉසුරුවා. ඉසුරු කොයින් 100ක් තියන්න. ආ 500 දාපන්. තියෙන්නේ. කට්ටිය ලයිව් එකට ලයික් එකක් දාමු ඈ. අඩේ මේ කැත වැඩ මේ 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 කට්ටිය මේ ඕකේ විදලා වහලේ උඩට වරෙන් පොඩ්ඩක්. ඕකේ විදලා වහලේ උඩට වරෙන්. උන්ගේ අනිත් තුන් දෙනා මෙහෙ බං. ගෝතයෝ දෙන්න මේ කට්ටිය ලයිව් එකට ලයික් එකක් දාමු. ආ මේ ඔය මැෂින් එකේ ගහලා ඔහෙට එනවා. මැෂින් එකේ ගහලා ඔහෙට එනවා. ඔන්න ඔහෙට ආවා. ඔහෙට ආවා මැෂින් එක ගහලා ඔහෙට ආවා. ඔන්න ආවා ඔන්න ආවා. ආවා ආවා ඉසුරු ආවා. කෝ බං? මේ මේ මගට බං මගට ආවේ මගට ආවේ මගට ආවේ මගට ආවේ. මෙන්න මේ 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 ඉස්සරහා ටවර් එක හරියට ආවේ මේ. ආ එන එන එන. පිටිපස්සෙන් එක්ක ගැහුවා. ලොලු කොන්නේ නෑ බං. අඩේ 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 අඩේ. ඒ වාසී බං. මේ මූ මට ස්කෝප් කරගෙන මගේ කිල් එක දානවා මේ මූට ගහපන් මේ. ඒ පැනපන් ඈ එකෙක් පැනපන් එකෙක් පැනපන්. ඒ එළ බං වාසී මාව ගන්න පුළුවන්. ඒ ඒ සෝරි මා කැපියන් කැපියන්. උන්ගේ දෙන්නයි ඉතුරු බං. මං එතන බර ගිහිල්ලා කියලා බං ඩැමේජ් කරා. අපරාධේ ඔය උන්ගේ දෙන්නයි ඉතුරු ඈ. ඉක්මනට දාපන් ඈ, ඉක්මනට ෂොප් එකෙන් දාපන්. ඔය මැෂින් එක එනවා, මැෂින් එක. ඔතන හීල් එකක් දාලා. ඔව්. ආ? අවුලක් නෑ ඔය. කාටද? ආ? ආ 5000ක් දාන්න. මැෂින් එක ආ මැෂින්. ඒ පිටිපස්සෙන් වදී බං. ඔහොම යද්දි වදී. ඔය අයියෝ බං අරහෙන් වදිනවා. නෑ බෝල නෑ බෝල නෑ ඉතින්. මං කිව්වා අරහෙන් වදිනවා කියලා. බෝල නෑ බං. අද එකක් ගහගත්තා ඈ, අද එකක් ගහගත්ත කොල්ලෝ ටික. ඊයේ පහට බිංදු ටෝටල් එක බැලුවොත් එහෙම 21500ක් විතර ගහලා තින්නේ අපි. අයියෝ අපරාධේ බං. එතන මම පාඩුවට සෙට් වුණා බං. ෂෑ ෆක්. අද කෑවේ පළවෙනි පාරට මචං මේ දවස් ගානටම පස්සේ. ආ මේ ඔහොම ඉඳන් මේ තරු. Triple kill. යකෝ අපේ එකෙක් උඹ කියලා හිතුවේ මං ඌ දිහා බලාගෙන එනිමි එනිමි මූට. ඒ ඒ ඒ ෆක් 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 ෆක්. අඩේ බෝල් බෝල් සුද්දා. ඉමෝට් දාන්න එනවා ඉමෝට් දාන්න එනවා. ඒ වටයක් දාපන් ඇතුලෙන් ආවා ඇතුලෙන් ආවා ඇතුලෙන් ආවා ඇතුලෙන් ආවා එල. ඒ අම්මට ෆකින් බං. කෙලවුණා. මොලේ එනවා. අපරාධේ මං මැරලා උඹට ෂොප් එකෙන් දාන්න තිබ්බ නේ බං. මේ එතන ගහමුද? ඒ මං ක්‍රෑෂ් වෙලා හිටියේ. බ්‍රෝකන් එකක් දාපන්. එල එල මෙතනට බහැලා ගහමු. ඒ ඒ සපෝට් එකක් ඕනේ ඒස්. ඉතින් උඹ ළඟ ලූට් තියෙන්නේ ඒස්. ඒ මේ මං අල්ලන්න පාස් ඉමෝට් දාන්න. මේ මගේ එල් එක හරියට එකෙක් බහිනවා ඌට ගහලා තියා. මේ එල් එක හරියට එකෙක් බහිනවා මේ. මං දැන් බැස්සේ මං හීල් වෙලා එන්න. පොඩ්ඩක් ඉන්න විනාඩි දෙකක්. ආ ඔබ ඔය පැත්තේද? පොඩ්ඩක් ඉන්න, පොඩ්ඩක් ඉන්න, පොඩ්ඩක්. හරි හරි. ලොල්ලෝ දෙන්නටම ගැහුවා ඈ. ලොල්ලෝ දෙන්නෙක්ට ගැහුවා. ඒ ෂොප් එක අල්ලනවා ෂොප් එක අල්ලනවා ෂොප් එක අල්ලනවා. බ්‍රෝකන් බ්‍රෝකන්. නයිස් බං. නයිස් සුයියෝ. ආ තව තව ඕ තව ඉන්න බ්‍රෝකන් තව ඉන්න තව ඉන්න. වාසි. මාව හීල් වෙනවා උඹලා එළියට ගන්නේ. එක ඉවරයි. බ්‍රෝකන් උඩට වරෙන් අනේ, උඩට අනේ. වරෙන් වෙහිකල් කාරයා බැස්සා. උඩත් 109යි. ඒ උඩත් 109 බය නැතුව ගහපන්. දැන් බහිනවා. හරි හරි බැහැපු. ලොකේෂන් ලොකේෂන්. මං ඉන්න පැත්තේ. උඩ වෙලා එන්න ඕනේ. ඒ ඔකේ නම් විතරක් මං ඒ වැදිලා තියෙන්නේ මචං ඒ වැදිලා තියෙන්නේ ඕයි. අඩේ නසරානි වැදිල්ලක් වැදිලා තියෙන්නේ ඔතන උන්ට ගහපන්. ඒ වන් බුලට් වන් බුලට් නයිස් බං. තව එක් ආ මේ මට අයිසිස් දාන්න මතක් වුණේ. ආයේ කොහෙද බං ඉන්නේ? ආ තව එක් බහිනවා. මූ නම් බං රියල් ඒස් නම් බං රියල් පිම්පියෙක් බං. ඒ උඹ රතුනා රතුනා. මේ පිස්සුද බං මේ පුරුදු වෙන්න ගහන මේවද බං මේවා? රිංගනවා. වෙන්න එයාට ළඟ. එපා නේ. යන්න එපා. බ්‍රෝකන් යන්න එපා. හොඳයි. මොකද අඳුර ඒ නොක් නොක් නොක්. මේ එහෙනම් යමු. ඒ වරෙන්. ඒ දෙන්නෙක්ට අඩේ වරෙන් ඒ මූට වන් බුලට්. මූටත් වන් බුලට්. ඒලගිරි මූට වන් බුලට් මෙහෙන් ඇවිල්ලා ගහපන්. ඒ ෆකින් බං. අඩේ අඩේ ෆක් ඕයි. අඩේ ෂොප් එකට යනවා හීල් කරන්න. ඒ පිටිපස්සේ පිටිපස්සේ පිටිපස්සෙන් ආවා. පිටිපස්සෙන් ආවා. පිටිපස්සෙන් ආවා. උත්තෝ. හරි හරි බ්‍රෝ. බ්‍රෝකන් ඔතනට බහින්න එපා. මේ මුව කොහෙන්ද බං හීල් උනේ? අර මෙව් එක තියෙනවනේ. මේ එක තියෙනවා බං. යකෝ එතන මම ගහපු ගැහිල්ල උඹලා දන්නවා නම් එතන ස්කොඩ් වයිප් කරන්න තිබිච්ච චාන්ස් එක බං. නෑ බං. යකෝ එකෙක් නොක් එකෙක් නොක් දෙන්නෙක්ට වන් බුලට් අනිත් එකා නම් කොහෙද කියලා දැක්කේවත් නෑ. අල්ල බලනවා ෂෙනි කැල්ල. මේ අපි එතෙන් නම් බහිමුද? ඒ උඹලා ඇත්තටම ගැහුවේ නැද්ද බං එතන එකෙක්ටවත්? මං මේ නිකමට අහන්නේ. ආ එකෙක් නොක් කරා. අපි ඉතින් එහෙනම් බං මං එකෙක්ව නොක් නේ බං. දෙන්නෙක්ට වන් බුලට් ලයිව් එක බලපන් සිරාවට මං අවංකයෙන්ම කියන්නේ. තර්ඩ් පාටි. යකෝ. තව ස්කොඩ් එකක් ආවා. යකෝ මැග් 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 දෙකක් ගැහුවා යකෝ දෙන්නෙක්ට. උయ్య. ආ මේ මෙතනට එනවා. අද එන්න දෙන්න. ඔන් තව එනවා මේ මේ මං පැත්තේ එනවා. ඉන්න මොකෙද්ද බං මේ? ඒ මූට වන් බුලට් මූටත් වන් බුලට්. ගහපන්. උඩ ඉඳන් ගහපන් කෙලපන්. ඒ යාඩේ එන හීල් වෙලා බං වෝල් වටේ ඇතුලේ හීල් වෙලා බං. ඒ අර හීල් කරනවා ගහපන් ඌට. ඒ මට ඌ නම් ලොල් I need equipment. ඒ ඒස් ගහන්න යන්න එපා. ඒස් ගහන්න යන්න උඹ විතරයි ඉන්නේ. ඈ? උඹ විතරයි ඉන්නේ. ඒ පල්ලෙහාට බහැලා ආ ඒ. හරි හරි තව ටිකෙන්. හරි හරි උඹට ඔක්කොම අල්ලන්න පුළුවන්. ඒ ඒක ලූට් ආ කොයින් 100යි නේ. ඒක හරි හරි පල්ලෙහාට සටස් ගාලා බහැලා අල්ලපන්. අල්ලන්න පුළුවන්. ඔකෙන් බහින්නද? ඔහෙන් බෑ බං. ඔය සයිඩ් ඔතනින් බහැලා සිප් ලයින් ඔය ඔය ඔය. ඔය පා පා බෑ බෑ. ඊ ඊ ඊ මේ බලපන් ඊ ඊ මට හැක් කෙනෙකුගේ පුක බලන්න ඕනේ. වැඩක් නෑ මම එතන නම් අපරාධයක්. මේ කට්ටියම ෂෙයා පාරක් දාමු මචං. ඉල්ල නම් එන්න. ටෝන් එන්න පුළුවන් බං. මට වදිනවා බං මේ කොහෙන්ද? පොඩ්ඩයි. බලහන් එන්න තියෙනවා. ඒ පස් කැඩක් වුණා බං. කොහෙන්ද බං ඒ ගහන්නේ මං දැක්කේ නෑ. මේ මාව අල්ලන්න පුළුවන්ද මන්ද බ්‍රෝ? පුළුවන් බං ගැට්ට පල්ලා ඉන්නේ බං. නෑ නෑ ගැට්ට පල්ලා ඉන්නේ. ෂුවර්ද? ඔව් ඔව් මං මේක මං කවර් බං. බොල් එකක් දාගෙන එන්න ඕනේ. එලකිරි. මං කවර් ඒ ඇයි බං. බං. ඒ මූත් කවර් නේ බං වැදුනේ කොහොමද බං? අනිත් පැත්තේ ගෙදර. අනිත් පැත්තෙන් ගිහුනේ. අඩේ මම දැක්කේ නෑ කොහෙන්ද ගහන්නේ කියලා බං. ආ චිප් කියන. ඒ බ්‍රෝකන් සපෝට් එකක් ඕනේ. අනේ කන්න එපා අයියේ. ඒ ෆක් බං පිටිපස්සෙන් ඇවිල්ලා ලොල්ලා. එල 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 තව එකෙක් ආවා තව දෙන්නෙක් ආවා දෙන්නෙක් ආවා. අඩෝ අපරාධ බං. පුජිය කන්ද උඩේ ඉඳන් පික්නික් ව්ලොග් එකක් ඕනලු ඔය ඔය. කට්ටඩියෙක් මෙහෙන් කූරිය කරන්නද? ඇයි මාව හීල් වුන්නේ නැත්තේ ඇයි බං? මේ අපි කොහෙටද යන්නේ බං? මේ බලාගෙන ඉන්න කොල්ල කැල්ල සෙට් එකම ෂෙයා පාරක් දාලා ලයිව් එක ලයික් එකක් දාමු ගයිස්. චීප් ඔෆර් එකේ වීසා කාඩ් වලින් ටොප් අප් කරන්න බැයිද? බෑ සුද්දා. මේ බැංක් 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 මේ බැංක් ඇකවුන්ට් වලින් පුළුවන්. බැංක් ඇකවුන්ට් වලින් මේ QR scan කරන ඔප්ෂන් එක තියෙන. ඒක ලංකා QR select කරලා එහෙම පුළුවන්. නැත්තම් බැංක් ඩීටේල්ස් දීලත් පුළුවන්. අර pay by account එක අම්මට ඉල්ලන් කෑවේ මං ඈ. ඉල්ලගෙන කෑවේ මං ඈ. ඒ උන්ගේ දෙන්න ඉන්නේ. උන්ගේ දෙන්න ඉන්නේ. ඔව් එහෙනම් බලන්න. ආ උන්ගේ අම්මා නෑ. ආ ඔව්. ඒ උන්ගේ තුන් දෙනා ඉන්නේ. උන්ගේ තුන් දෙනා ඉන්නේ. උන්ගේ තුන් දෙනා ඉන්නේ. බක් බං. එතන මට ලූටක් තිබ්බ එකේ මට ඉඳලා ගහන්න තිබ්බේ නේ බං. ඒ තමයි කිව්වේ. රෂ් කරේ මෝඩ වැඩක් තුන් දෙනා. තුන් දෙනාම එකට හිටියා නම්. ඔව් බං අපරාධේ ෆක් වැඩක් කරේ. ඒවත් නෑ බං. බලාගෙන ඉන්න සෙට් එකම ලයිව් එක ලයික් එකක් දාමු මචං. කට්ටියම ෂෙයා පාරක් දාලා සබ්ස්ක්‍රයිබ් පාරක් දාමු ළමයි. ඔළුවටම ගහවන් ට්‍රීට්මන්ට් ගන්නේ.